2021 පෙබරවාරි මාසේ 28 වෙනිදා බුද්ධ ශාසන අමාත්‍යවරයා හැටියට කටයුතු කරන ඒ වගේම ශ්‍රී ලංකාවේ වර්තමාන අග්‍රාමාත්‍යවරයා වන මහින්ද රාජපක්ෂ මහතා විසින් කිසිවෙක් නොදැන හදිසියේ කොහෙන් ආවද කියලා කවුවත් දන්නේ නැති ත්‍රිපිටක සංරක්ෂණ පනත නමින් कैबिनेट संदेश इदिरीपत्तिबेनवा कैबिनेट संदेश मगिंग इदिरीपत्तरपू त्रिपिटक संरक्षण पानत नमीन हंदुनन में पानत कोहोमद आवे मुकटद मेक गिनालतिबेन्ने कुमन प्रश्नयक विसंदागन्नद विसंदुमक हेरेड़द मेक इदिरीपत्तिबेन्ने कियला याम किसी अधासक समाजेक देन्नोन हिंद तमाई अभी साधारण सामज जाति व्यापारे हटीत मे मध्य हम कैंदे खलिम मे पूर्विका सन्धान कलतिबेन्नी मे ईनिया पनते दक्कलतिबेन्नी जाति उर्मेक्वन त्रिपिटक संरक्षण किरीम सन्धा तमाय मेकराण्य विकृति किरीम यह पहुरुगैम यही परिवर्तन विनस्कृतम विशेषेम पाली पेलही सूत्र विनय अभिधर्म की त्रिपिटके एवगेम अट्टकतावल एवगेम टीका एवगेम ही भावार्थ सन्न सन्न पदगतार्थ अतुलकुटैति इवनियव विकृतिकरणायट अदालव नीतिमे क्रियामारोग्यनीम इव वेलक्वीम सन्दहाय क्रिया फलवीनीम अपि दन्नव जातिक उरुमयन् बवट पत्कले कुमन नीतियाटतेद त्रिपिटके कियला प्रश्नयात्तिबेनवा एनिसा हेम जाति उटियत त्रिपिटके पत्किरी मम प्रश्नार्थयक बवट पत्तेनवा एक बुद्ध देशनावट बुधुमहस्येट करण अपहास्य बवट पत्तेन एम कद जाति कील के निश्चित रटकट पमन सीमा विनवा कि श्रीलंका वे उमे अक्टीट नम बुधुमहस्य देश नाम अतीत वर्तमान अनागत सर्वकालीन सार्वभौमिक एक तुनलोकटम गलपेन विनाश्नोन एक मे एक जातीय खटबाट भौगोलिक करगत्त एक अपेय गिलहिटांगेकटदाल उमेलियागत्त साहतिक करगत्त मे मृदु समय गिलकिया मुलु लोकटम विश्वधामाख्यटीर तमाय तीयेन्ने एक निशा जाति भूमि अकबाट पत्रगत्ता अरगन तिबिन मे त्रिपिटक संरक्षण करियन एक तर्कानुकूल है बुधुमहस्य के देशनावट अनुकूल है एवगेम कुमन नीतिट तेद तेरवादी त्रिपिटक जाति भूमि अकबाट पत्कलतीमकुटिया हेम नीति अक्का नै हेमे की कर्ल नै कागरी कई बाबूटारी मे देशपालन उगनावट रसीमला कुहियाला जाति भूमि अक्लाट एक किसीम नीत्यानुकूल बलात्मक अदाल कारण पलवीक उर्मे अकबाट पत्कर्णवा किलकेव कल तीन एवकरा यूनेस्को की संविधाने अटते जात्यंतर एक्सजाति संविधाने विद्यात्मक अध्यापनिक सौंदर्यात्मक मे सांस्कृतिकमय अनुकमित विसी तमय यूनेस्को की आयतने एक तमय लोक उर्म हटियत लोकेतीन उर्मे नमक हेम उर्म श्रीलंका कटपुंची उनाट तीन कीपिया एवं सांस्कृतिकमे करण मतुकल पेन्न उर्मे अन्नावत एवं सांस्कृतिक नोमन स्वाभाविक उर्मे अन्नोट अदाल उर्मे नमक तिबेन अपटी सीगिरी लोक उर्मिया महानुवर नगर लोक उर्मिया गाल कोटुव लोक उर्मिया कोलोन्नर ऐतिहासिक नगर उर्मिया अनुराधपुर शुद्ध नगर लोक उर्मिया दंबुलू लेन पद्धति लोक उर्मिया हेम लोक उर्म नमक तिबेन ඊට අමතරව සිංහරාජ වනාන්තරයේ ලෝක උරුමයක් ඒ වගේම මධ්‍යම කඳුකරයේ ලෝක උරුමයක් හැටින් ලෝක පිළියරන් තියෙනවා ඒවා ස්වභාවිකයි ඒ අනුවම ත්‍රිපිටකයේ ලෝක උරුමයක් කියලා නැත්තම් ජාතික උරුමයක් කියලා පත් කරන කිසිම ආයතනයක් කරලත් නැහැ ඒක එහෙම කරන්න අවශ්‍යත් නැති එකක් කියලා තමයි මගේ නම් අදහස ඒක ඒ තරම්ම ආධ්‍යාත්මික මේ තියෙන අපේ ලෞකික නිර්ණායකයන් අභිභවා ගිහිල්ලා තියෙන එකක් තමයි බුදු සමය කියලා කියන්නේ විද්‍යාව ද අභිභවාගිය अपे यम यम लौकिक निर्माण निर्णायक अंत अरबिभवागे कक्तमाई बुध समय के लिए त्रिपिटके अंतर्गत धर्म अपे एक अदाल एवगेम कुमन नीति अख्यात मेघ किए नवा त्रिपिटके विकृति कलोत्म
වෙන විදියට පළකලොත් වෙන විදියට දේශනා කළොත් වෙන විදියට විකාශනය කළොත් රූපවාහිනී මාධ්‍ය විද්‍යුත් මාධ්‍ය සමාජ මාධ්‍ය කොමන එක හෝ එයාගේම ඒකට 50000 සිට ලක්ෂ 7 දක්වා දඩුවම් නියම කරලා තිබෙනවා ඒ වගේම මාස 3 සිට අවුරුදු 2 දක්වා වන්දනාගාරගත කිරීම වලට නම් කරන්න පුළුවන් කියලා තිබෙනවා ඒ වගේ නීති ප්‍රතිපාදන පත් කරලා තිබෙනවා මහා අධිකරණයක් විසින් නමුත් ඒක කිසිම නෛතිකමය වශයෙන් කළ හැකි දෙයක් නෙමෙයි කරන්න පුළුවන් දෙයක් නෙමෙයි මේ ඊනියා ත්‍රිපිටක සංරක්ෂණ පනත ගෙනාපු අය ඒක දන්නේ නැහැ ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව දීලා තිබෙනවා නිදහස ආගම ඇදහිමේ නිදහස ඒක උත්තරීතරයි ඒක දණ්ඩ නීති සංග්‍රහය හෝ මහා අධිකරණයක් විසින් ක්‍රියාත්මක කරන නීති පද්ධතියකට අදාළ නෙමෙයි ඒක උඩින් ඒක තියෙන්නේ නිදහස දීලා තිබෙනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කුමන හෝ ආගමක් ඇදහිීම එය ප්‍රචාරය කිරීම එය ව්‍යාප්ත කිරීම පුද්ගලික හෝ සංස්ථාගත වශයෙන් සාමූහික හෝ එය කළ හැකිය කියලා කළ යුතුය කියලා දෙනවා මේ නීතිය මේ නිදහස දීලා තියෙනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජය නමින් අපි හඳුන්වන්නේ තොවැනි ලක්ෂණ ඒකේ තියෙන හින්දා තමයි මෙවැනි ප්‍රජාතාන්ත්‍රික ලක්ෂණයක් ස්වභාවයක් මිනිසුන්ට ලබ්ධියක් ඇදහිීමේ අයිතිය දීලා තියෙන හින්දාම තමයි ඒක ශ්‍රී ලංකාව ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී කියලා කියන්නේ ඒක හේතුවක් ඒක ඡන්දය දෙන්න නිදහස තියෙනවා පාලනය කරන්නේ අධිකරණය මේ සහ ව්‍යවස්ථාදායකය සහ විධායකය හින්දාම නෙමෙයි ශ්‍රී ලංකාව ඒවා ඊට අමතරව මෙන්න මේ ලක්ෂණ භාෂණයේ නිදහස රැකියා කිරීමේ නිදහස කතා කිරීමේ නිදහස පදිංචි වීමේ නිදහස ඕනේ ඒවා සංවිධානය වීම නිදහස දේශපාලනය කිරීමේ අයිතිය ආදි වශයෙන් ආගමක් ඇදීමේ අයිතිය ප්‍රචාර කිරීමේ අයිතිය කියන මේ පුළුල්ව මේක දීලා තියෙන හින්දා තමයි ඒක අපි උතුම් කොට සලකන්නේ අපි පණ දීලා අපි රකින්නේ ප්‍රජාතන්ත්‍රවාදී අපිට ඕනේ කියලා දැන් මේ පණත මගින් කරන්න හදන මොකද්ද එම්ම උත්තරීතර නීතියටත් අපි බවයි එම ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් දීලා තිබෙන ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් නෛතිකමය නීති මේ අවස්ථා ගණනාවක් විසින් තහවුරු කරලා තිබෙන සහ ශාන්ති ව්‍යවස්ථාවේ වගන්තිවලට ඇතුළත් කර තිබෙන මේ උත්තරීතර අයිතිය හිමිකම මූලික අයිතිය සම්පූර්ණයෙන් උල්ලංඝනය කරනවා මේ ඊනියා සංරක්ෂණ මණ්ඩලයකට මේ ත්‍රිපිටකය ආරක්ෂා කිරීමට පැවරීම මගින් ඒක තමයි ඒක කිසිසේත්ම වෙන්නේ නැහැ ඒක කරන්න බැරි වැඩක් මේ සම්පූර්ණ මේ නොදන්න නීතිය ආණ්ඩුක ව්‍යවස්ථාව දන්නේ නැති මේක එක්ක දැනගෙන ඕන කමින්ම මහා දුෂ්ට විදිහට කුහක විදිහට ඒකාධිපති කමෙන් ආස්වාදයේ ලැබූ කණ්ඩායමක් විසින් තමයි මේක මෙහෙවන්නේ කියලා මම කියන්නේ. ඒ මොකද හේතුව මේ ආණ්ඩුව පත්වීමත් එක්ක මේක ගේන්නේ මහින්ද රාජපක්ෂ ජනාධිපති අගමැතිවරයා මේක ගේන්නේ මේ පාර්ලිමේන්තුවේ මේ කැබිනට් මණ්ඩලයේ සංදේශයක් ඇටියට. මේ පනත ගේන්නේ. එයාගේ මල්ලි තමයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා. එයා තමයි කියන්නේ මගේ කටින් පිට වෙන ඒවා තමයි නීතිය. ඒක නිසා දිසාපතිවරු හා ප්‍රාදේශීය ලේකම්ලා ඇතුළු මේ කවුරුත් මතක තියාගන්න ඕනේ මගේ කටින් පිට වෙන එක නීතිය මිසක් වෙන මොනවාක්වත් නෙමෙයි නීතිය කියන්නේ. ඒක තමයි එයාගේ ආදර්ශ පාටිය ආපු ගාමම කියාගෙන ආපු එක ඒක තමයි ආවේ. ඒ වගේම යාට අනුශාසනා කරපු භික්ෂු කණ්ඩායමක් හිටිය මේ උපාලි හාමුදුරුව වගේ අනුනායක හාමුදුරුව. වෙඬරුවේ උපාලි වෙන්නේ අනුනායක හාමුදුරුව. ඒගොල්ල අනුනායක කියලා කියන්නේ. ඒගොල්ල දේශනා කළේ මෙයාම මේ හිට්ලර් කෙනෙක් වෙන්න කියලා ඔයා. ඔයා හිට්ලර් කෙනෙක් හිට්ලර් කියලා කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ ප්‍රතිමූර්තිය නෙමෙයි. හිට්ලර් කියලා කියන්නේ මේ නිදහසේ ප්‍රතිමූර්තිය නෙමෙයි. හිට්ලර් කියලා කියන්නේ මූලික අයිතිවාසිකම් සුරකීමේ දේවතාව නෙමෙයි. ඒක අනිත් පැත්ත. ප්‍රජාතන්ත්‍රවාදයේ වෙනුවට ඒකාධිපතිත්වය ගිනාපු හාදය. කෝටි ගාණක් ලෝකේ ඝාතනය කරන මිනිස්සය වගේ වෙන්න කියලා කිව්වා මෙයාට. එහෙම කෙනෙක් වෙන්න ඔයා කියලා කිව්වා. අන්නේ රැස්වලල්ල තමයි මේ පිට වෙන්නේ මේ කිනු. රටෙත් ඒකම තමයි පිට වෙන්නේ. දැන් අපි දැක්කා මේ නීති ඕනේ නැහැ ඒවා කියාගෙන කියාගෙන තමයි ආවේ. ආයතනවල පණිනවා කිසිම නීතියක් රීතියක් මොකවත් නැහැ අද බැලුවා. අද ප්‍රජාතන්ත්‍රවාදී නැහැ සම්පූර්ණයෙන්ම. ඒකම තමයි අපි දැක්කේ ඊයේ පාර්ලිමේන්තුවේදී එලිදරව් කළා. සිරස රූපවාහිනී මාධ්‍ය ජාලය තහනම් කිරීම සඳහා අවශ්‍ය කරන මොනෝhari අඩුපාඩු තියෙනවා හොයපල්ලා කියලා. ඊනියා නීති කණ්ඩායමකට පවරලා ඉතා රහසිගත සාකච්ඡාවක් මේ මොහොතේ කරමින් ඉන්නවා කියන එලිදරව් මේ පාර්ලිමේන්තුවේදී කළා. ආණ්ඩුපක්ෂයේ කිසිදු മന്ത്രി කෙනෙක් කැමති කෙනෙක් ඒකට අදාළව නැහැ එහෙම එකක් නැහැ කියලා කිව්වේ නැහැ. ඒක කරගගා හිටියා. ඒ කියන්නේ එහෙම තියෙනවා. එහෙම ලකුණු වැඩපිළිලක් යනවා. මොකද හේතුව අපි එහෙම තියෙනවා කියලා කියන්නේ. එහෙම තියෙන්න පුළුවන්. මොකද එහෙම කරපු අය තමයි නිදහස අහිමි කරපු අය තමයි අද ඉන්නේ පුතුවල. අද ආණ්ඩුව හොබවන්නේ ඉහළ ඉඳන් පල්ලෙහාට මේ අය තමයි අද ඉන්නේ. ඒ නිසා තමයි සියත ගිනි තැබුවා. ඒ වගේම ඊ නිවුස් කාර්යාලේ ගිනි තිබ්බා.
මාධ්‍යවේදීන් ඝාතනය කළා ලසන්ත වික්‍රමතුංගල වගේ සමහරව ක්‍රවුල් කපලා කටේ බුවා තලලා දාලා හන්දි ගානේ පාරවල් ලයිනේ බඩ වැටි වල දාලා ගියා ඒ වගේ බෝද්දල ජයන්තල වගේ එහෙම කරපු ඉතිහාසයේ උරුමකම් කියන එක තමයි මේ කියන්නේ ඒතර පෝෂණය ලබාගෙන ඉන්නේ තමන්ගේ අතීත කාර්යයන් මොකද්ද ප්‍රජාතන්ත්‍රවාදයට විරුද්ධ එක පෙන්වන්න බෑ නිදහසට පෙන්වන්න බෑ යුක්තිය පෙන්වන්න බෑ සාධාරණ විවේචන ඉවසන්න බෑ ඒ වෙනුවට තියෙන්නේ මේකට ඒකට කේන්තියක් අරගන්න ඒවා ඉවසන්න නැති කමක් තියෙන්නේ ඒ නිසා මේ මේ ඒක අනුව ගිය ඒක පස්සේ ඉන්නේ ඒකත් එක්ක එකට ඉන්නේ ඒගොල්ලොත් එක්ක එකට කන ඒකත් එක්ක එකට වළඳන මේ අයගෙත් අදහස මොකද්ද ඒකාධිපති ශාසනයක් ගේන්න ඕනේ ඒකාධිපති කෙනෙක් ගේන්න ඕනේ ඒකාධිපති මණ්ඩලයක් ගේන්න ඕනේ මේ මණ්ඩලය තනි කරම ඒකාධිපති මණ්ඩලයක් මේක කොහෙද ප්‍රජාතන්ත්‍රවාදයක්ද මේකේ පත් කරනවා මහානායකවරු හතර නම ඉන්නෝ ඊළඟට තව 36 දෙනෙක් පත් කරනවා ඒ හිතුවක්කාරකම් අනුව ඒගොල්ලෝ විසින් තමයි මේක පාලනය කරන්නේ මේකට තීන්දුව මොකද්ද තීන්දුව කරන්නේ ත්‍රිපිටකේ බණ වරදල රූපවාහිනිය කිව්වොත් ත්‍රිපිටකේ බණක් මොකක් හරි විකෘතියක් කළා කියලා ඒගොල්ලෝ කියන විදිහට දේශනා කළොත් ඒ හාමුදුරුවන් අත්අඩංගුවර අරගෙන කෙලීම දනුවම් කරන්න පුළුවන් ඒ රූපවාහිනිය නවත්තන්න පුළුවන් ඒ රූපවාහිනිය වහලා දාන්න පුළුවන් බලපත්‍රය අවශ්‍ය කරන්න පුළුවන් මේ කාර්යය මත පදනම් වෙලා මේ අහවල් කියන හාමුදුරුව බණක් කිව්වා අහවල් රූපවාහිනිය මාධ්‍ය නාලිකාවේ එයාගේ බණ මේ මණ්ඩලයට අනුව මේ ඊනියා සංරක්ෂණ මණ්ඩලයට අනුව ඒක ත්‍රිපිටකයේ විකෘතියක් ඒක ත්‍රිපිටකයේ වෙනස් කිරීමක් එබැවින් මාධ්‍ය ආයතනය අද සිට වසා දැමිය යුතුය කියලා කිව්වොත් එහෙම කට උත්තරයක් කරන්න පුළුවන් ඒ කියන්නේ ඒකාධිපති නිර්මාණය කරන ඒකාධිපති සමාජයකට අවශ්‍ය කරන ලක්ෂණ මේකෙටත් මතු කරන්න හදන මේ ශාසනයට අදාළ කාරණාත් මතු කරන්න හදන එහෙම වුණොත් එහෙම මේකේ එක් එක්පත් ඉතුරු වෙන්නේ නැහැ බණ කියන්නේ මොකද මේ දැනටත් බණ කියන හාමුදුරුවරු හරියටම බුදු සමයට අදාළව බුදුන් දෙසූ දෙයද මේ කියන්නේ ඕන තරම් වරදින්න පුළුවන් මේකට එකතු වෙලා තියෙන කාලෙන් කාලෙට පළවෙනි ධර්ම සංගායනා දෙක තුන දෙකේදී එක තුන තුනේදී එක තුන මෙහෙදී අනු විහාරයේදී එක තුන ඊට පස්සේ තව තැන් වලදී මේකට එකතු වෙලා තියෙනවා ඊට අපිට තේරෙන විදිහට අපි මේක විග්‍රහ කරනවා එහෙම වෙනකොට ඕන තරම් බුදු සමයේ බුදුන් වහන්සේ දේශනා කරපු එකත් එක්ක ගලපනකොට සමාල්ලාට එහා කාලීන වෙනස් වෙලා තියෙන්න පුළුවන් එහෙම වුණොත් එහෙම එහෙමයි කියලා මේකට අනු මේ පණ සම්මත වුණොත් එහෙම අත්තඩමුට අරගෙන හිරේ දාන එතකොට මොන හාමුදුරුවෝද බණ කියන්නේ යන්නේ හිරේ වැටෙනවා මොකද මේ මණ්ඩලයේ හරීම රහතුන්ගෙන් සමන්විත වූ මණ්ඩලයක් නම ඔන්න කමක් නෑ. දැන් පළවෙනි ධර්ම සංගායනාවට අදාළව සාසනයේ ධර්මීය සංශෝධනය කිරීමට හෝ සාසනයට විනය කිරීමට අදාළව මැදිහත් වූ රහතන් වහන්සේ. දෙවැනි එකේදීත් රහතන් වහන්සේලා. ඒතකොට ඒගොල්ලන්ට බුදුන් වහන්සේ හා සමාන දැනුමක් මේ ධර්මයේ සම්බන්ධව තියෙනවා. සමාන දැනුමක් තියෙනවා. ත්‍රිපිටකේ විග්‍රහය. තුන්වෙනි එකත් එහෙමයි. නමුත් මේ මෑතකදී මේ වෙනස් කරගත්ත මේ ත්‍රිපිටකේ ලියපු අනු විහාර ලියපු හාමුදුරුවෝ ටික මේ රහත් එක්ක ඇණෙමින් මේ සාමාන්‍ය පුරුතඥාන භික්ෂුන් ඕන තරම් එහාන් එහා වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඊට පසු කාලිනුත් වෙනස් වෙලා තියෙනවා. අනිත් එක බුදුන් වහන්සේ තමන්ගේ ධර්මයේ දේශනා කළා තියෙන විචාර පූර්ව ධර්මයක්. ඒ නිසා තමයි මතක තියාගන්න අද ලෝකේ යම් කිසි ප්‍රමාණයකින් අනිකුත් දහම් යටපත් වෙලා වල් බිහි වෙලා ඒවා දැන් එක්ස්පයර් වීගෙන යනකොට අනිකුත් ධර්මයන් මේ ආගම් බුදු සමය බටහිර ඇතුළු රටවල් වල ලෝකේ ඉස්සරහට එන්නේ මොකක්ින්දද? මේ මේ කණ්ඩායමක් විසින් අත්අඩංගුවට අරගෙන ඒගොල්ලෝ විසින් මේකට නීති දාලා ඒක විසින් පාලනය කරන එකක් කියලා බුදු සමය ඒ නිසා අපි එනවා ඕකට කියලා ඉන්නේ නැහැ සුද්ධෝ. බුද්ධිමතුන් ඉන්නේ නැහැ බටහිර. මේක මේ තරම් නිදහස්ව තියෙන හින්දා තමයි අද බුද්ධිමතුන් බුදු සමයට වේගින් ළඟා වෙමින් තියෙන්නේ. අයින්ස්ටයින් කිව්වේ ඒකයි. අනාගත දහම බුදු සමයයි. ඒක ආතෝසිනි ක්ලාක් කිව්වේ ඒකයි. අනාගතේ ලෝකේ ධර්මයේ බුදු සමයයි විද්‍යාව එන්න විද්‍යාත්මක සොයාගැනීම කරන්න මතුවෙන්නේ බුදු සමයයි. බුද්ධ ආගම නෙමෙයි. බුද්ධ දහම බුදු ධර්මයි බෞද්ධ දර්ශනයයි මතුවෙන්නේ කියලා කිව්වේ ඒක නිසා තමයි. මේ කරන්න හදන්නේ බලන්න. මින්පසු බණ අපිට ඕන විදිහට කියන්නේ. ඒ කියන්නේ බමුණන්ගේ වැඩේ. ක්‍රිස්තු මූරහයේදී බුදුආමරණ කාලේ බමුණුගේ එහෙමනේ අපිට ඕන විදිහට උඹලා අධ්‍යාපනය ලබන්න ඕන. අපිට ඕන විදිහට උඹලා එහෙම යන්න ඕන. උඹලා රැකියා කරන්න අපිට ඕන විදිහට අපි තමයි අධ්‍යාපනය බාරගන්නේ. අපි තමයි රටපාලනය කිරීම බාරගන්නේ. උඹලා ඒකේ වහල්ු විදිහට ඉන්න ඕන. අපෙන් පිට මොනවත් නැහැ. කාන්තාවන්ට කුස්සියටලා ඉන්න ඕන. කාන්තාවෝ වේදය ඇහුවොත් එහෙම කනට ඉටි දානවා. කට කපනවා, දිව කපනවා. ඒවා කිව්වොත් ඒ වගේ මේ ඒකාධිපති ත්‍රස්තවාදී කණ්ඩායමකට ත්‍රිපිටකයේ විග්‍රහ කිරීම ත්‍රිපිටකයේ සම්බන්ධව සාකච්ඡාව පවරන්නේ නෝ. ඒක ගෝඨාභයගේ දර්ශනය. ඒක මේ ආණ්ඩුවේ දර්ශනය. ඒක මේ ආණ්ඩුව ගෙනාපු උපදෙස් දුන්නු මේ හීනියා භික්ෂුන්ගේ දර්ශනය තමයි මේ ගේන්න හදන්නේ. මේකට පස්ස පැත්තට ගහලා පන්නන්න ඕන පරතක් මේක. මේකට කිසිම මිනිහෙක් මේකට මං හිතන්නේ අනුකූලතාවය දක්වයි කියලා. මේක මේ කෙලින්ම ඒකාධිපති බිහි කරන ඒකාධිපති ශාසනයකට මේ යන්නේ.
අනිත් එක අර හාමුදුරුවෝ කිව්වා වගේ මේ ඊනියා මණ්ඩලය පත් කරනකොට දැනටත් මේ නිකාය වශයෙන් අපි බෙදලා ඉන්න යම් ප්‍රමාණයකට වෙලාවට ගිහියෝ මේ නිකාය වශයෙන් බෙදලා නැති ඉන්න හාමුදුරුනේ මේ ධර්මයේ මේ විදිහට පවත්වාගෙන යනවා අපි මම කියන සොයන් විවේචනයක් හැටියට කියනවා නම් එහෙම දැනට හාමුදුරුවෝ බෙදලා ඉන්නේ ගහගන්නේ නැහැ අපි එකට ඉන්නවා නමුත් අපි බෙදලා හැබැයි සා මිනිසු තාම බෙදලා නැහැ බෞද්ධයෝ මිනිසු තාම බුදුහාමුදුරන් එකට තියාගෙන අපිට දාන දෙනකොට ආඹහාන්තේ හවල් නිකායද කියලා අහන්නේ නැහැ ඒක ලොකු දෙයක් ඒකෙන් තාම බුදු ධර්මයේ ඇත්තටම ගැළවිලා තියෙනවා දැන් මේ නිකාය බෙදියක් අවම කළා අර පරාක්‍රමබාහු වගේ තුන් නිකාය එක නිකායක් බවට පත් කළා ඒක එක එක තැනකට ගෙනාපුවා වගේ වැඩක් ගේන්න ඕන වෙලාවක දැන් හදනවා තව බෙදීමක් ඇති කරලා නිකාය අනුව මේ ඊනියා මණ්ඩලයේ පුටු දෙන්න හදනවා හිතවත්කම් අනුව දෙන්න හදනවා ඒගොල්ලන් ක්වොලිෆිකේෂන් මොකක්ද බලන්නේ මොකක්ද අනිත් එක ත්‍රිපිටකයේ කාරණාවක් වැරදිද නැද්ද කියලා හොයන තරම් දැනුම මේ හාදයට තියෙනවද මේ විපත් කරන්න යන ඉන්නේ අය කවුද කියන්නේ මම පිළිගන්නවද ඔය ඔබතුමා කියන එක මම පිළිගන්නේ ඒක අනිවාර්යෙන් ඒක තමයි වෙන්නේ මොකද කිසිම සුදුසුකමක් තියෙන කණ්ඩායමක් කරන්නේ මේ ඒගොල්ලන් පත් කිරීමට අදාළ කාරණේ කරන්නේ ඇමතිවරයාගේ ප්‍රධානත්වයේ සහිතව මේ ගී අතිලම්වක් එක තමයි මේක ඒක නිසා මේකෙන් තව බෙදීම් ඇති කරන එකක් සාතනයි ආනන්තාරේ පාප කර්මයේ දක්වාම යන එකක් තමයි දැනටත් ගහ ගන්නවා දැනටත් ප්‍රශ්න තියෙනවා නොයේ කියලා තියෙනවා අපි ඒවටයි විසඳුම් හොයන්න ඕන ඒක නිසා මොනම හේතුකින්වත් මේ ඊනියා පනත අපි ඒකට උදව් දිය යුතු නැහැ බුදුන් වහන්සේගේ දහම ඕපන් විවෘතයි කාලාමයන් දෙකේ මා පරම්පරාවේ මා ඉතිගිරාවේ මා පිටක සම්පදානයේන මා තක්ක හේතු ණය හේතු ආකාර පරිවිතක්කේන දික්ති නිචානකන්තියා පරම්පරාවෙන් ආපමණි අහවලා කිව්ව පමණින් අමිලහාමුදුරුව කිව්වා කියලා බුදුන් වහන්සේ මම කිව්වා කියලා විදුහල්පතිතුමා කිව්වා කියලා දෙමව්පියෝ කිව්වා කියලා ජනාධිපතිවරයා කිව්වා කියලා ඈ න්‍යායට ගැලපුණා පමණයි කියලා 2 2 4 2 2 4 3 3 6 ඒ වුණාට 3 වරක් 3 6 නෙමෙයි බව මතක තියාගන්න කිව්වා ඒ නිසා න්‍යායට ගැලපුණා පමණින් හැම එකක්ම හරියන්නේ නැහැ මතක තියාගන්න එහෙම කියලා පුදුම විවෘත දහමක් බුදුන් වහන්සේ දේශනා කළා තියෙනවා අනික හැම දහමක්ම දෙවියෙකුට යටත් කළා නීති පද්ධතියකට යටත් කළා තියෙනවා හැම ආගමක්ම අනිකුත් ලෝකේ තියෙන මේ රොන් අපි මුස්ලිම් වෙන්න පුළුවන් ක්‍රිස්තියානි වෙන්න පුළුවන් හින්දු වෙන්න පුළුවන් ඔක්කොම අවිදරාගත්ත දෙවිවරු ඉන්නවා එක්කෝ යකෙක් ඉන්නවා එක්කෝ භූතයෙක් ඉන්නවා එක්කෝ දඩුවම් කරනවා එක්කෝ බලාගෙන ඉන්නවා CCTV එක දාලා වගේ ඒ නිසා ටොයිලට් එක ටිකක් උඹලා බලාගෙන හිටපල්ලා බලාගෙන ඉන්නේ අහවලා කියලා තමයි කියලා තියෙන්නේ මේක එහෙම නැහැ මේක කියලා තියෙන මෙන්න හොඳ මෙන්න නරක මෙන්න හොඳ මෙන්න නරක මෙන්න හොඳ කොලොත් මෙන්න මේකයි නරක කොලොත් මෙච්චරයි මෙච්චරයි ඒක යන්නේ එක උඹලා ප්‍රඥාව පාවිච්චි කරලා කරපල්ලා ඒක නිසා තමයි කිව්වේ කම්මැලිසි ඇවිල්ලා බලපල්ලා ඕපන් අයිකෝ එහි පස්සිකෝ එහෙමනේ කිව්වේ කහිල්ල බලපල්ලා විවේචනය කරපල්ලා පට්ට ගහපල්ලා කියලා කිව්වේ මේක පට්ට ගහපල්ලා කියලා කිව්වේ මේක මේ මං කිව්ව නිසා අපිට පානාතිපාතා වේරමණී ගැලපෙන්නේ නැත්තම් පිළිගන්නේ නැහැ ඒක වැරදි කියලා තමුන්ට හිතනවා නම් මේක ඕනේ නැහැ කියලා හිතනවා නම් ඒකට කියනවා ටෙස්ටින් ගණනාවක් තියෙනවා තමාට තමා උපමා කරගන්න එහෙම නැත්නම් සතර මහා පදේශවලට ගිහිල්ලා බලන්න එහෙම කියලා ගොඩාක් දේවල් මේ නීති පිළිගැනීම සම්බන්ධ කාරණා ලස්සන බුදුන් වහන්සේ දේශනා කළා. ඒකට මේ පිටේ ඉඳන් මිනිහෙක් මෙහෙවන නීති අධිකාරයක් දෙන්න බුදු සමය කිසිම ඉඩක් දීලා නැහැ. බුදු සමය හැම වෙලාවෙම කරලා තියෙන්නේ විනය ඉස්සරහට අරගත්තා. විනයත් එක්ක තමයි තියෙන්නේ. විනේ තිතේ සාසනං තිතං හෝති. විනේ තිතේ සාසනං තිතං හෝති. විනේ පවත්නා තාක්කල් තමයි සාසනේ තියෙන්නේ. ඒක නිසා විනයෝ නාම සාසනස්සා එතන කවුද සාසනේ ඉන්නේ භික්ෂුව කවුද මොකද ඒගොල්ලෝගේ මේගොල්ලන්ගේ පරමාර්ථ ධර්මය මොකද ත්‍රිපිටකය බුදුන්ගේ ධර්මය එහෙනම් බුදුන්ගේ ධර්මයේ පවතින්නේ එය මෙහෙවනු ලබන එය තේරුම් කළ දෙනු ලබන එය පැහැදිලි කළ දෙනු ලබන භික්ෂු සාසනේ නෙමෙති කණ්ඩායම තමයි ප්‍රධාන වෙන්නේ ඒගොල්ලෝ හරි කෙලින් නම් ඒගොල්ලෝ හරි විනය අනුකූල නම් ඒගොල්ලෝ හරි සාමග්‍රී යුක්තව ඉන්නවා නම් ඒගොල්ලෝ බුදුන් දෙසූ විනයට අනුකූල වන විදිහට ගත කරනවා නම් ත්‍රිපිටකයට අබ්බමල් රේණුක හානුවක් කාණියක් වෙන්නේ එහෙනම් අත්ත කතාව මොකද්ද අපි මේකට දෙන්න ඕනේ බුද්ධ ධර්මයට අදාළව ප්‍රතිසංස්කරණ ආරම්භය වෙන්න ඕනේ ඒක ක්ලියර් ඒක හරි පැහැදිලිව ප්‍රින්ට් කරලා බුද්ධ ධර්ම දෙපිටක ග්‍රන්ථමාලාව ඇතුලේ අද ලියලා තියෙනවා දැන් අද DVD වලට අරන් තියෙනවා අද Google Drive වල තියෙනවා අද අන්තර්ජාලයේ තියෙනවා භාෂා දහස් ගාණකින් ඒක අද ට්‍රාන්ස්ලේට් වෙලා තියෙනවා බල්ලෙකුටවත් ඒක වෙනස් කරන්න බෑ ආටුවා ටික ඊට අමතරව තව තියෙනවා එයාගේ තව ගොඩාක් සම්න තියෙනවා අරෝමයක් තියෙනවා ඒ වහරා ඒවා තහවුරු කරලා තියෙනවා. ඒක කිසි කෙනෙකුට වෙනස් වෙන්න බෑ. ඒව මොනවානේ. නමුත් මේ දේශනා කරන භික්ෂූන්ට අදාළව වැඩ පිළිලක් ඕනේ. ඒක අත්ත. ඒකට මේ ත්‍රිපිටකයට අදාළ සංරක්ෂණ නෙමෙයි. සාසනයට අදාළ සංරක්ෂණ කාරණයක් තියෙන්නේ කරන්න තියෙන්නේ. සාසනයට අදාළ සංරක්ෂණ මාලාවක් පනව ගන්න ඕනේ. ඒවත් මේ පාර්ලිමේන්තුවට අදාළ ගිහියන් විසින් මෙහෙවන එකක් නෙමෙයි. ඒකත් භික්ෂුන් වහන්සේලාටම බලතල ලැබෙන. භික්ෂු අධිකරණ සංවිධාන වලටම බලතල ලැබෙන.
පුදුම වෙන දෙයක් නෑ. බුදුන්වහන්සේ කියන අනියත ලෝකයේ තුල නියත කිසිවක් නෑ. අනියතයි ලෝකේ. ඒතකොට සාසනය හෝ භික්ෂුන් විතරක් මේ එදා කියපු જાතියේ ඉන්න විදිහක් නෑ. මේකත් වෙනස් වෙනවා. මේ වෙනස් වෙන හැම වෙලාවකම තමයි ප්‍රතිසංස්කරණය වෙනල්ල තියෙන්නේ. බුදුන්වහන්සේ පිරිනිවන් පාලා මේ දේහය අවසන් කරන්නත් කලින් කැරල්ලක් ඇතුලේ මැදසාලේ දේහය තීද්දි පිළිකන්න කාමරේ උදාලි හම්නේ කවුද මේ ගෝමත්‍ර හම්දුරුයි පුරාණ හම්දුරුව වැඩේ යුද්ධි ඒක දැකලා ඉන්න මහකාශ්‍යප හම්දුරු මලහත් කිලවක් වෙලා තියෙන්නේ මේ වගේ තේම වෙනවා ඒ නිසා අපි අනිවාර්යෙන් මිනිගත කරු මේ සෙට් එක ගිහින් මිනිගත ගිහින් පළවෙනි ධර්ම සංගානාවේ මේමනේ ආයෙ අවුරුදු 100ක් යනකොට ආයෙත් අකල ඊට පස්සේ ආයෙත් මර වජ්‍ය පුත්තක භික්ෂුන් දෙනාගේ දසවස්තු කතාව විනය පිළිබඳ ප්‍රශ්නයක් භික්ෂුයි වහාම ආපහු එක නිවැරදි කියලා ආ ඒකට මේ ටික විතරයි මේ මේ ධර්මයේ ගිනියන්න නම් ඔයාලට දුරු දරන්න නම් ඔයා මෙන්න ඉන්න ඉතින් භික්ෂුන්ට විනය ගිනා භික්ෂුන්ගේ විනයගත කරන්න භික්ෂුන්ට ප්‍රතිසංස්කරණ ගිනාවේ කාලින් කාලේ ඊළඟට තුන්වෙනි ධර්ම සංගාන ධර්මාශෝක ඒ තේමයි එහෙම තමයි ගිනාවේ අර කතාවක් තුප්පු කරන්නේ එහෙම ගිනාවේ කියලා ඉන්නේ ධර්මෝධනේ පරවාදී මත 500ක් ඛණ්ඩනය කළා සුභවාදී මත 500ක් ගෙනල්ලා භික්ෂුව විනයගත කළා ඒකේ කොට සතම අපිටත් තියෙනවා මොකෝ රජතුමා ගත්තද 50000 දඩ බන්දනාගාර ගත කරනවා මේ මොකවත් මේක නීති නෑ රජතුමා මේ වෙලාවෙට මහානාහිමිවරු හිමි කිව්ව දැන් සාසනේ පොඩි පොඩි අවුල් ටිකක් තියෙනවා සමහර හාමුදුරුවෝ නැකත් බලනවා බිස්නස් කරනවා සමහර හාමුදුරුවෝ ශ්ලෝක කියනවා සමහර හාමුදුරුවෝ වන්දි බට්ටකම් කරනවා සමහරු ප්‍රශස්ති ගායනා කරනවා සමහරු කනත්තට ගිහිල්ලා කරකොප්පුවට ගිහිල්ලා මුට්ටි වලනවා පිටතර වලලා බලිතොවිල් ආරමණය කරනවා ඒක සමහරු බිස්නස් කරනවා සමහරු ගොවිකම් කරනවා මේක දැන් හත්තිලවක් වෙලා තියෙන්නේ ඒ නිසා රජතුමනි පොඩි සපෝට් එකක් යටතල පහසුකම් අපිට දෙන්න අනුග්‍රහ කරන ස්පොන්සර්ෂිප් එක දෙන්න මේක අපි කතා කරලා අපි හදාගන්නන්නේ ඒ යනවා තමයි එක වෙලා එක හදාගත්තා කාව්‍ය නාටක ආදී ගර්භිත විද්‍යා නුඟුතු යුතු නුගැති යුතු ගෘහස්ත්‍යාට සොලෝ බඳ නොකිය යුතු කියලා නීති ටිකක් ගෙන කරා ත්‍රිපිටකයට අත තිබ්බේ නෑ ත්‍රිපිටකේ කියනවා ඒක වැඩේ කරන්න ආපු වික්ෂු සෙට් එක තමයි අවුල්ලා තිබුණේ ඒගොල්ලන්ටයි කියනවා ප්‍රොසස් කරන්නේ ඒගොල්ලෝ තමයි ඒගොල්ලන් අන්න ඒක හද ඊට පස්සේ මුළු ලස්සන සාසනය ආවා ආයෙත් පස්සේ රාජසිංහ රජුන කාලෙත් එහෙම වුණා එහෙම හිමෙල කතිකාවක් 10ක් 15ක් දැන් ලංකාවේ දැන්වත් තියෙනවා ඒක නිසා මේකට උත්තරේ ත්‍රිපිටක සංරක්ෂණය උනේ ත්‍රිපිටකේ සුපිරියටම තියෙනවා ඔය ඇති ඕකට අත දියන්නේ කවුරුවත් යන්නත් බෑ යන්නත් බෑ මොකද ත්‍රිපිටක විග්‍රහ කිරීමේ තරම් හැකියාව තියෙන දැනුම තියෙන බුද්ධිමත් භික්ෂුන් ලෝකේ නෑ දැන් අපි සාමාන්‍ය කෙනා රහතුන්ගෙන් ලෝකේ හිස් වෙන්නේ නෑ කියලා කියනවා තමයි නමුත් බුදුහාමුදුරන්ගේ බණක් ඒක නෙමෙයි අඩෝ මේකයි කියලා විග්‍රහ කරන තරම් කෙනෙක් දැන්ට සාතනේ නෑ මේ ලෝකේ නෑ ඒ නිසා දැන්ට ඒක සාහිතික වෙලා තියෙනවා තහවුරු වෙලා තියෙනවා ඒක නම් අපිට විවාදයක්වත් නෑ ওই තියෙන ත්‍රිපිටකේ අපිට සැකක් නෑ ඒක අනුවිහාරයේදී සම්මත වුණු ග්‍රන්ථාරූඪ කරන ත්‍රිපිටකය ඒක සම්බන්ධව අටුවා සහ අට්ඨිකා ආදී පැහැදිලි කිරීම් ටිකක් තියෙනවා ඒවා විවාද කරන්න අපිට කවුරුවත් යන්නේ නෑ ඔව් ඒ සර්වඥ වෙන්න බෑ ඒ නිසා දැන් මේක කියලා අධ්‍යක්ෂ ජෙනරාල් කිරිපත් කරනවා මේක අධ්‍යක්ෂ ජෙනරාල් තමයි අන්තිමට බණ කී කී ඉන්න වෙන්නේ මේකට මේ විදිහට දඬුවම් දෙන්නේ කොහොමද ඒක නිසානේ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවත් මේක සාමාජිකයක් කරගන්නේ මොකද හේතුව මේ channel එක ප්‍රකාශයට පත් කළොත් එහෙම බලපත්‍ර හොස් කරන්නේ එතකොට අන්තිමට ඉතුරු වෙන්නේ කවුද මේ ඉන්ෂා මණ්ඩලයේ කට්ටියයි අධ්‍යක්ෂ ජෙනරාල් වරයා තමයි ඉතුරු වෙන්නේ කවුවත් නැහැ මමයිද මේකට આવුත් එන්නේ මොකද මගේ අත ඕන කෙනෙකුට අර්ධ රූපණයක් කරන්න පුළුවන් නැහැ බුදුහාමුදුරන්ගේ බණ මිස්පිල්ල කරදුනා පාපිල්ල කරදුනා කතාව කරදුනා මේ ඉනියා මේ දේශපාලනඥයන් පස්සෙන් යන බෝඩ් එකකින් කිව්වොත් එහෙම අමලහාමුදුරෝ මේ ත්‍රිපිටකය පළදු කොට තිබේ උල්ලංඝනය කොට තිබේ විකෘති කොට තිබේ ගොහයි මම ඕක දැන් මේක ඒක තමයි ගාව දුහත්තයි අටයි තුනේ ඉතින් මං ඊයේ ඔය පරික්කෝ ගන්න මං ඊට පස්සේ මොකක් හරි බලන්න මේකත් සිවුරත් ඔන්න ගලවලා පැත්තකට ගිහිල්ලා මම මොකක් හරි බලා ගන්න වෙන වැඩක් ඉතින් මේ මේ පිස්සුවා තනි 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 මණ්ඩලයකට තනි ඒකාධිපතියෙකුට අපේ ජීවිත තීන්දුව කරන අපේ සාසනික ජීවිතේ තීන්දුව කරන මේ අයිතිය දුන්නාම අපි කොහොමද කරන්නේ ඒ වැඩේ කරන්නේ සාවි අපිට කරන්නේ නැහැ මේ තීන්දුව උසාවි අපි කරන්නේ අඩු ගන්න අනික ඕන එකකට අපීල් කෝට් සුප්‍රීම් කෝට් කියකිය තියෙනනේ මේ අවසාන විඥාන පුළුවන් සෑහෙන නිදහස දීලා තියෙනවනේ මේක ඒකියක් දීලා නැහැ මේක කෙරෙන මබුලක් නෙමෙයි මේක කරන්න දෙන්නේ නැහැ ඒක වෙනම කතන්දරයක් නමුත් මේ අපිට මේකෙන් පේනවා මුංගේ ගමන මේ යන්න හදන ගමන කොහොමද තරම් තදීමක් තියෙන මේක තමයි සාසන ද්‍රෝහි සාසනයේ වරසන්නාපු පිළියම්
මේ ජාත්‍යන්තර කුමන්ත්‍රණයක්ද කියලා සැකයක් තියෙනවා. මේ වගේ කරන්නේ මේ බෙදලා හිටන් ඇති කරලා විනාශ කරලා තනි මතයකට අරගෙන ඒකාධිපතිය කරගෙන මේක පත් කරලා කළාද කියන සැකය අපිට තියෙනවා. ඒ නිසා ප්‍රවේශමෙන් මේ මේක වහාම අකුල ගන්න මේකට අදාළ කිසිම විදියක් තිය මම හිතනවා මේකට ප්‍රතිචාර ලෝකේ නැටේ හිම තමයි ඉන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ. මේක කිසිම තරගයක්. නමුත් අපි විකල්පයක් දෙන්න කවුරුත් කියන ගැත්ත. දැන් අද පත්‍රෙ කියන මගේ ගෝලේ තමයි අතර මේ ඒ ප්‍රශ්නෙ නැදියත් එච්චා මහා පොඩි ආම්දුරුව මගේ ගෝලේ කියලා කියන්නේ මාත් මම උගලතර මගේ පිරිවෙන හිටි. දැන් මේ පොඩි ආම්දුරුවම ඝාතනය කරන්න ලොකු ආම්දුරුව කොන්ත්‍රාත් එකක් තියෙනවා. ලක්ෂ 15ක කොන්ත්‍රාත් එක ලක්ෂ 11ක් දීද්දි මාට්ටුව. දැන් අද අත්තරේකට ගත්තා දැන් ඔන්න හොරන උසාවියේ මේ වෙනකොට ඉන්නවා මගේ තනිය ඩිමාන්ඩ් කරයි ඉතාල පොඩ්ඩේ ගේ තීන්දුව දෙයි. මේ දැන් අද මේක මේ කිව්වේ හොඳේ ඒ වගේ තිබ්බි තියෙනවා. ඒවට කනගාටු වෙන්න ඕනෙත් නැහැ බෞද්ධ. ඒක තමයි ස්වභාව ධර්මයේ ස්වභාවය. මේ එක්කෙනෙක් දෙන්නේ සාසනය කියන්නේ 30,000 40,000ක් ඉන්නවා. මේ වගේ ප්‍රශ්න ඇතුළ. මේවා විසඳන්න අවශ්‍ය කරන යාන්ත්‍රණ හැදීම තමයි කාලීන අධිකරණ සංගණායක දූරදරණ මහානායමියුරුන්ගේ වගකීතු ගී බෞද්ධයාගේ වගකීම. ඒ නිසා අපි මේ ත්‍රිපිටකය රකින සංරක්ෂණ පන පැත්තකින් දාලා මේ සාසනීමේ විලෝපකාරී ක්‍රියාවන් කරන ශ්‍රමණ වේශධාරී සිවුරට නොගැලපෙන කටයුතු කරමින් ඉන්න මෙන්න මේ කණ්ඩායම් වලට ඒව වැළැක්වීම සඳහා අවශ්‍ය කරන ප්‍රජාතාන්ත්‍රික අයිතිවාසිකම් සහිත මූලධර්ම මත පිහිටා සිට නිදහස ප්‍රජාතන්ත්‍රවාදී කියන මත පිහිටා සිට ගනිමින් අපි මේකට විසඳුම් ගේන්න ඕනේ. ඒක අපිට අපි විසඳුම් ගේන්න හැදුව ඔබට මතක ඇති මේ කතිකාවත් පනත සාසන කතිකාවත් පනත හරියටම හරි. ඒ කියන්නේ අපේ සාසනයේ දිනා දැන් ලංකාවේ සාසනයේ ඉන්නවා සියම් නිකාය රාමාණ්‍ය නිකාය අමරපුර නිකාය කියලා ප්‍රධාන නිකාය තුනක් තියෙනවා පැහැදිලි ලොකු ප්‍රධාන. ඒ තුන විසින් සම්මත කරගෙන තියෙනවා කතිකාව. ඒ කියන්නේ අපේ නිකාය තුලින් භික්ෂූන් දාන වැරදි යුත්තේ මෙසේය, ගමන් කළ යුත්තේ මෙසේය, සිටිය යුත්තේ මෙසේය, හැසිරිය යුත්තේ ගියන් ඉදිරියේ මෙසේය, මහජන සේවය කළ යුත්තේ මෙසේය කියලා කියනවා. නොකළ යුතුව මෙසේය, කළ යුතුව මෙසේය කියන විදිහට හරි ලස්සනට ඒකකතාවය දක්වන ප්‍රඥප්තියක් හැමෝටම තියෙනවා. පරිපාලනයත් එක්ක. එතකොට ඒකට දැන් ඒක එහෙම තිබුණට වැඩක් නෑ. මොකද හේතුව මම දැන් නායක නම් අධිකරණ සංග නායක නම් මගේ නිකාය කවුරු හරි සම්බන්ධ වෙන එක්කෙනෙක් මොකක් හරි වරදක් කළොත් මට එයාට අදාළව ක්‍රියාමාර්ග ගන්න කියන ප්‍රායෝගික ක්‍රියාමාර්ග ගන්න මට බල ව්‍යුහයක් නෑ. සාසනේ නෑ. ඒක පිළිගන්නේ නෑ. කොහොම පිළිගන්නේ? ඒක රජය පිළිගන්නේ නෑ. ඒක නිසා තමයි අපි කිව්වේ ඒ සාසනික අපේ තියෙන නිකාය වල පිටුවාගෙන තිබෙන සියලු සංඝ සමාජයෙන් පිටුවාගෙන තිබෙන ඒ කතිකාවත් එක්කට නිල නෛතික අයිතිය බලය දෙන්න කියලා. රජය එය පිළිගන්න මෙහෙම එකක් තියෙනවා. ඉතින් රජය ගිහිල්ලා රජයේ අධිකරණ වලට ගිහිල්ලා දඬුවම් කරන්න නෙමෙයි. ආමතුරු ටිකේ ගිහිල්ලා. එතකොට අපිට ඒකට අදාළ ඇක්ෂන් ටික ගන්න පුළුවන්. ඒතර අපි ගන්නවා නෛතික නීත්‍ය ඩිසිප්ලිනරි ඇක්ෂන්. නීත්‍යානුකූල විනයානුකූල ක්‍රියාමාර්ග ප්‍රායෝගික ක්‍රියාමාර්ග ගැනීම හැකියාව අපිට අද තියෙනවා. සංගාධිකරණයක් තුල ඒක අපි හදාගන්නවා. ඒක සාසනයකට ගිහිය දකින්නේ අපේ විහාරයේ පන්සලේ දේපළ පිළිබඳ ප්‍රශ්නෙට හාමුදුරු දෙන්නේ ගහගන්න. නැත්නම් මේ වගේ මේ කොන්ත්‍රාත් එකක් දීලා ඉන්න හාමුදුරු සම්බන්ධ කාර්යයක අදාළක ගිහි සභාවේ ගිහි අධිකරණයක් තුල විමසන්නේ නැහැ. එයා ඒක දකින්නේ නැහැ. එතකොට ශ්‍රද්ධාවට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඒක. එතකොට ඒක අපි මේක රහසිගතව කරලා අපේ අදාළ එක පොත්කට යන්න අදාළයි දැනුවත් දෙන්න නිසා අපි ඒක ඇතුලේ කරගන්නවා. අන්නේ බලය දෙන්නේ කියලා කියන්නේ. එන්නේ බලයට ඇතුලේ ගිහියෝ නැහැ. මේ වගේ අධ්‍යක්ෂ ජෙනරාල් ඇමතිවරේ කරේ මේ මිදුලි සංදේශ අධ්‍යක්ෂකවරයා ඒ කවුරුවත් නැහැ. ඔක්කොම ඉන්නේ ඒ අධිකරණ නායක ධූර ඇතුළත මහනායක ධූර ඇතුළත විශේෂ වාසනාවක. උසාවිය ළඟින් ඕනෙත් නැහැ. දැන් උසාවන හරීම කැතයි හාමුදුරුවෝ මේක ඉන්න පැවිදි කූඹුවේ අයිති කියලා පැවිදි කූඹුවේ ඉන්න. මේකෙත් ඉන්න කූඹුවේ තාම කරනවා මේකෙත් ඉන්න තාම කරනවා. ගිහියෙක් ඉන්න උඩ නැගගෙන අධිකරණ විසුතු මැද ගිහියෝ ඉන්නේ. දැන් එතුමාලා තමයි මේක අහන්නේ ඔක්කොම. ඉතින් අහන්නත් අපි නීතිත් හරප්පස්නා. අලස්සස්නාහනේ ඔක්කොම මේ ඒකට අදාළ වැඩ නෙමෙයි පරිවේශන සාක්ෂි එකතු කරන්න වටා පිටාවේ සියලුම කරුණු සමාලෝචනය කරන ප්‍රශ්න අහන සෑහෙනේ. ඒව අහනකොට මේ ඕඩියන්ස් එකේ ඉන්න වෙන නඩුවට ආපුවයි බලාගෙන ඉන්නවා. සාල් පිටා. උසස්. දැන් මේක බලනවා. බැලුවාම කිසිම දැන් මේ විත්තිකාර හාමුදුරුව ඔප්පු වෙලක් නෑ වරදක් කළා. තනිල්ලිකාර හාමුදුරුව ඒක තාම තහවුරු කරලක් නෑ. හැබැයි මේක හැරෙයි දිගහැරෙන කතාන්දරය තුලින් ශ්‍රද්ධාවන්ත මිනිසුන්ගේ අනවශ්‍ය ඒවා ඔළුවට ගිහිල්ලා ශ්‍රද්ධාවට ඩැමේජ් කරගන්න ඕන තරම් ඉඩ තියෙනවා. ඒ නිසා ගිහියන් ඉදිරියේ හාමුදුරුවන්ගේ ප්‍රශ්න සාකච්ඡා කරන එක හෝ නඩු විසඳන එක නොකළ යුතුයි කියලා මම හිතනවා. ඔබ කවුරුත් ඒක පිළිගන්න දෙයක්. ඒක හානි කර දෙයක්. ඒක අවශ්‍ය නැති එකක්. එහෙම නිකරන්නේ. අන්නේ නිසා එන දෙයකට අදාළ එක ප්‍රස්තාව ලැබෙන සාසනික කතිකාවත් අදාළ මේ පනතක් වගේ එකක් පාර්ලිමේන්තුවට දාලා අනුමත කළා දෙනවා නම් මේ සාසනයේ විලෝපකාරී ක්‍රියා නවත්තන්න පුළුවන්කම තියෙනවා. මේ භික්ෂුන් ඒකට අපිට ප්‍රතිපත්ති තීන්දුව ඕන එකක් ගන්න පුළුවන්. දේශපාලනයේ භික්ෂුන්ට කැපද නැද්ද? ඒ කියන්නේ පක්ෂ දේශපාලනයට යනවද නැද්ද? පාර්ලිමේන්තුවලට භික්ෂුව යන්න ඕනද නැද්ද? කමන්න නැද්ද හාද? එපාද? ඕන කිව්නවා. ඒ ඔක්කොම අත්‍යන්තයෙන් කතා කරගන්න.
භික්ෂුව පාර්ලිමේන්තු නොයා යුතුයි කියලා තමයි තියෙන. ඇතම් අපේ කතිකාවත්වල නිකායවල තීන්දුව අරන් තියෙනවා. තමක් ඈ කතිකාවත්වල තියෙනවා. නමුත් තව තව එකිනෙකට තව තව නිකායක තව මතයක් තියෙන්න පුළුවන් නෑ ඒක අවශ්‍යයි කියලා නම් තීන්දුව ගන්නකොට. හැබැයි ඒක සාමූහිකව ගන්න තීන්දුවකට නේද වද කියන. එතකොට ඒ පාර්ලිමේන්තුවට භික්ෂුවක් ගියොත් ඒ පිළිගත්ත පාර්ලිමේන්තු භික්ෂුවක් යා යුතුයි කියලා පිළිගත්ත නිකායේ කතිකාවත ඒක පිළිගන්නවා නම් මුළු ඒ නිකායේම විසත්වංශික කාර්ක සංඝ සභාව ඇතුළු මහා නගර ඔක්කොම ඒකට වද කියනවා. ඒ යන්නේ කෙනාගේ ඉස්පිල්ල පාපින්ද කරන එකට පව වග කියන. දැන් මේ වග කියන මොකක් අන්නේ රෝහිතුනොත් යනවා නැත්නම් ඉන්නවා ගිහිල්ලා කරන්නේ වෙන එකක් යන්නේ යන්නේ වෙන එකකට ගිහිල්ලා කරන්නේ වෙන එකක් අල්ලන්න තැනක් නැහැ වග කියන්නේ මොනවත් නැහැ. මේව මිනිස්සු දකින්න දැකව මිනිස්සු කලකිරෙනවා මහානායකයන්ට බයිනවා සාසනයේ නායකයෙක් නැද්දහනවා මූල මූලස්ථානයක් නැද්දහනවා මෙහෙවනේ නැද්දහනවා අයාලේ යනවා නේද කියලා බුදු අම්මෝ කියලා විශාල ප්‍රශ්නකයක් ඇති කරගන්න. ඒක නිසා තමයි මෙවැනි තත්ත්වයක් අපිට ඕනේ. ඒ නිසා මේ තේරවාදී සංරක්ෂණ පනත් පැත්තකට දාලා ඒවට පස්ස පැත්තට يعني ඒවට පයින් ගහලා දාලා මම කියන්නේ මේ පනතට පයින් ගහලා දාලා يعني ඩස්බින් එකට දානවා මිස කුණු කූඩේට දාලා ඒ වෙනුවට සාසනීය නගා සිටු සාසනීය ප්‍රතිසංස්කරණයට අවශ්‍යයි. මා විශ්වාස කරනවා මේ වෙනකොට සාසනය සෑහෙන ඩැමේජ් වෙලා තියෙනවා. සා බුදුන් වහන්සේගේ අභිලාෂයන් සහ අරමුණු සෑහෙන ප්‍රමාණයකින් විතැන් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඕෆ් රෝඩ් ගිහිලා තියෙනවා. පාරෙන් පිට යන්නේ සෑහෙන ප්‍රමාණ. ඔක්කොම නෙමෙයි හුඟක්. ඒක නිසා අපිට ඒ හුඟක් ටික අපිට ආපහු නැවත පාරට දාගන්න. ඒක දාගන්න නම් අපි බැලුව වෙනම පිටි කියන කතිකාවත් අදලා අපි හදිකර සංග්‍රහයක දూరుදර නමුත් ඒක හරියන්නේ නැහැ. නිසා ඒකට රජයේ පිළිගත් නීති බවට ඒවා පත් කිරීම මගින් යම් බලාධිකාරීත්වයක් ඒකට දුන්නට පස්සේ ඊටු ටික සාසනය ඇතුළෙම අපිට ඒක බලා ගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඒක සාසනයේ සියලු දෙනාම එකතුෙන් කරපු වැඩක් කරන වැඩක්. අන්නේ පනතවහම ගෙනල්ලා අපිට සම්මත කරලා දෙන්න කියන එක තමයි අපි රජේ ඉල්ලන්නේ. ලෞකික රාජ්‍යයෙන් අපි ඉල්ලන්නේ නැහැ ලෝකෝත්තර ධර්ම ආරක්ෂා කරලා දෙන්න. ලෞකික රජයකට පුළුවන්ද මේ ලෝකෝත්තර ධර්ම ආරක්ෂා කරන නීතිකේ ඒක කරන්න අල්ලන්න පුළුවන් තරක් තියෙනවද ඒක? නෑ. අයිතියකුත් නෑ කරන්න පුළුවන් බගුණකුත් නෑ. කවුද විග්‍රහ කරන්නේ? ඒක මුදු කිරික් කරන්නේ. ඒ නිසා අපි එතෙන්ට ඒක එනවා.